කොහොමද ඔයාලා හැමෝටම ඔයාලා හැමෝම හොඳින් නැති කියලා හිතනවා. ඔයාලා හැමෝම මගේ channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ ගෙදර ඉන්න දවසක හවස් වරුව ගෙවන විදිහ ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් මේ rainy day evening එකක් ඔයාලත් එක්ක share කරගන්නවා කියලා random හිතුවා. ඉතින් වීඩියෝ එකක් අරගෙන ආවා. මට හිතුණා එකපාරටම ගෙදර පානුත් තිබ්බා. ඒ නිසා මොනවා හරි ටී ටයිම් ස්නෑක් එකක් හදනවා කියලා. ඊට පස්සේ තිබ්බ දේවල් ටික පාවිච්චි කරලා මම ස්නෑක් එක හදන්න ගත්තා. ඉතින් ඕනි දේවල් ඉන්ග්‍රීඩියන්ට්ස් විදියට මම වීඩියෝ එකේ යටින් දානවා. ඔයාලා වීඩියෝ එක මෙතන එහාට එන්ජොයි කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා.